අර පුතේ අනුමාත්‍රිකාව ලියන්න ශබ්ද ඇසීමත් හරි පුතේ තාම පාසලේම ඉගෙනගෙන තියෙනව නේද පංචේන්ද්‍රිය ඇස කන නාසය දිව සම කියලා කියන්නේ ඒක අදහස් නේද එතකොට ඇසෙන් ආලෝකය දැකීම ඒ දේවල් ලබා ගන්නවා කනෙන් ශබ්දය ලබා ගන්න කන් කීයක් තියෙනවද පුතේ එතකොට එක කටකුයි කන් දෙකකුයි තියෙන්නේ අඩුවෙන් කතා කරලා වැඩියෙන් අහන්න හැබැයි ඔයගොල්ලෝ කරන්නේ වැඩියෙන් කතා කරලා අඩුවෙන් අහගෙන ඉන්නවා නේද ඒකින්ද මතක තියාගන්න විශේෂයෙන් අපිට මේ පරිසරයේ ඇති වෙන ශබ්දයන් ශ්‍රවණය කරන්න අහන්න පුතේ වැදගත් වෙනවා කන ඔය වගේ තියෙන්නේ මේක ඇතුළට ගිහිල්ලා තව තියෙන කොටස් තියෙනවා මේක මෙහෙම කොටස් තුනක් තියෙනවා බාහිර කන මැද කන ඇතුළු කන දැන් එතකොට මොකක් හරි ශබ්දයක් එනකොට කවුරුහරි කෑ ගහනකොට ඒ ශබ්දය කනට එනව නේද මතක තියාගන්න මේ එළියෙන්ම තියෙන්නේ මොකද්ද පුතේ කම්පෙත්ත මගින් මේ ධ්වනි තරංග ග්‍රහණය කරලා කොහෙටද යවන්නේ පුතේ කන ඇතුළට යවන්නේ තේරුණාද එතකොට තව එහාට ඉගෙන ගමු මේක ඇතුලේ තියෙනවා අස්ථි තුනක් තියෙනවා මුද්ගලිකාව නිගාතිය ධර්ණකය කියලා කර්ණ ශංකය තියෙනවා ඒකින්ද ශ්‍රවණිස්නායු යනවා ශ්‍රවණිස්නායුවෙන් මොළයට යනවා මොළයට එතකොට අඳුර ගන්න පුළුවන් වෙනවා ධ්වනි තේරුණාද හරි පුතේ මේ කම්පෙත්ත අපිට හරිම වැදගත් කම්පෙත්ත තියෙන්නේ ශීරපායින්ට විතරයි ශීරපායින් කියන්නේ කවුද කිරිබී වැඩෙන අය ඒකෙත් සාගරේ ඉන්න ඒකේ ජලයේ ඉන්න ශීරපායින්ට නෑ මට කියන්නකෝ ශීරපායි නොවන තව කම්පෙත්ත තියෙන අය වවුල ශීරපායේ වවුල කිරිබීල වැඩෙන්නේ තව එක්කෙනෙක් කිව්වා අවුලක් නැහැ කියන්නයි ඕනේ මට කොහොමද නායා කිරිබීල වැඩෙන කෙනෙක් නෙමෙයිනේ පුතේ එයාට කම්පෙති දෙයක්වත් නැහනේ කන් දෙකක් නැහැ නායට නේ කන් දෙකක් තියෙනවා දැකලා තියෙනවද නෑ කම්පෙති දෙකක් නැහැ කම්පෙති දෙකක් නැහැ මකර මනං කල්පිත සත්වයක් නේ ඒක අපිට ගණන් ගන්න බෑ කියන්නේ කකුලුවා කිරිබීලද වැඩෙන්නේ නෑ මං කියවනේ තල්මහා ශීරපායේ තමයි ජලයේ ඉන්න අයට කම්පෙත්තක් නැහැ කියලා කිව්වනේ. කැස්බෑවා රෙප්ටීලියා උරගේ වගේටයි තියෙන්නේ. යා කිරිබී වැඩෙන එක්කෙනෙක් නෙමෙයි. මුවා කිරිබී වැඩෙන යාලා කම් දෙකක් තියෙනවනේ ලස්සන. අලියට ලස්සන කම් දෙකක්. පූනා ඇවිල්ලා පුතේ මේ ඇතුලෙන් කිව්වේ පූනා රෙප්ටීලියා. එයා උරගේ වගේටයි තියෙන්නේ. එයාට කම් දෙකක් නැහැ. බස්සා එයා පක්ෂියෙක්නේ ආවේස් බකමුණනේ මෙයා කියන්නේ බස්ස කියන්නේ එයාට කන් දෙකක් නැහැ කම්පෙත් දෙකක් නැහැ එයා ආවේස් එයා ආත්‍රපොඩ කන් දෙකක් නැහැ කම්පෙත් දෙකක් නැහැ ඉතින් ඕගොල්ලෝ කියන්නම් වාලේ කියන්න එපා කම්පෙත් දෙකක් තියෙන පුළුවන් නම් ශීතපයි නොවන කෙනෙක් කියන්නේ දැන් හැකරලා කම්පෙත් දෙකක් තියෙනවද පුතේ ඔයා දැකලා තියෙනවද එහෙනම් කිව්වේ කම්පෙති තියෙන්නේ ශීතපයින්ට විතරයි කල්පනා කරලා බලන්න ඕගොල්ලන්ට හිතෙන්නේ බල්ලා කම්පෙති දෙකක් තියෙනවද අම්මෙන් කිරි බීලද වැඩෙන්නේ ඔව් බලලා කම්පෙති දෙකක් තියෙනවද අම්මෙන් කිරි බීලද වැඩෙන්නේ ඔව් අපිට කම්පෙති දෙකක් තියෙනවා අපි පොඩි කාලේ අම්මයි කිරි වලින් තමයි පෝෂණය වුනේ අපිත් තියෙන ශිරපාය හරකා කම් දෙකක් තියෙනවද කම්පෙති දෙකක් තියෙනවද එහෙනම් එයා පොඩි කාලේ මවගෙන් කිරි බොනවද ඔව් කොටියා කම්පෙති දෙකක් තියෙනවද එයා චූටි කාලේ අම්මෙන් කිරි බීලද වැඩෙන්නේ ඔව් ශීරපායින්ට විතරක් විශේෂ වෙච්ච ලක්ෂණයක් තමයි පුතේ මොකක් තියෙන එකද බාහිර කම්පෙති තියෙන එක තේරුණාද ඒක මම පොඩි ප්‍රශ්නයක් අහන්න ජලයේ ඉන්න ශීරපායින් තල්මා ඩොල්ෆින් ඒගොල්ලෝ මාළු නෙමෙයි
ඒගොල්ලෝ කිරි බී වැඩ නැහැ. ඒගොල්ලන්ට කම්පෙති නෑනේ. ඇයි කම්පෙති නැත්තේ? වතුරේ පීනනකොට කන් දෙක තිබ්බොත් කන ඇතුලට මොකද වෙන්නේ පුතේ? වතුර යනවා. හැමදාම අවසර ડોක්ටර් කෙනෙක් ගාවට ගිහලා කන පෙන්නන්න වෙනවා හැමෝටම. බලන්න ජීවීන් හැඩ ගැහෙන විදිය. තේරුණාද? ඒගොල්ලෝ වතුර යන අය හින්දා ඒගොල්ලෝගේ කම්පෙති නෑ. සිරපායින් උනා. ඇයි කන මෙහෙම තියෙනකොට වතුර පීනනකොට කන ඇතුලට වතුර යනවනේ. තේරුණාද? ඒකෙන් පුතේ තව ඕගොල්ලෝ මේ අවුරුදු ඉගෙන ගන්න නැහැ නේ මම නිකන් කියන්න. අපිට යමක් ඇහෙන්න පුළුවන් පරාසයක් තියෙනවා. අපිට ඒ පරාසයෙන් ඉහළ හෝ පහළ ඇහෙන්නේ නැහැ. ඒ අදාළ මට්ටම මනින දේ තමයි හර්ට්ස් කියන එක. අපිට ඇහෙන්නේ හර්ට්ස් 20ක් 20000ක් අතර පරාසය තමයි. අපිට හර්ට්ස් 20ට අඩු ශබ්ද ඇහෙන්නේත් නැහැ. හර්ට්ස් 20000ට වඩා වැඩි ශබ්ද ඇහෙන්නේත් නැහැ. ඒ වවුල ඩොල්ෆින් වගේට විශාල පරාසයෙන් වෙනකන් ඇහෙනවා. බල්ලට පූසටත් අපිට වඩා වැඩිව ඇහෙනවා. අලියට එම මීට වඩා අඩු ඒවා. ඒවට කියන්නේ පස්සේ ඉගෙන ගමු. මේ 20ට වඩා අඩු ඒවට කියන්නේ අදෝධ්වනි කියලා. හරි? මේ 20000ට වඩා වැඩි ඒවට කියන්නේ අතිධ්වනි කියලා. අල්ට්‍රා සවුන්ඩ් and ඉන්ෆ්‍රා සවුන්ඩ් කියලා කියන්නේ. තේරුණාද? හරි? මාතෘකාව ලියන්න තියෙන්නේ. ලියමු. අප අවට ඇතිවන විවිධාකාර වූ ශබ්ද සංවේදනයක් ලෙසට ලබා ගැනීම සඳහා කන නැමැති සංවේදී ඉන්ද්‍රිය වැදගත් වේ. අලුත් ඡේදයකට යන්න. මෙලෙස බාහිරින් පැමිණෙන ශබ්දයන් කන වෙත යොමු කරවීම සඳහා කම්පෙත්ත පොත්ත කියලා ලියන්නේ නැහැ. කම්පෙත්ත වැදගත් වේ. පුතේ
88 පිටුවේ උඩ ලස්සන රූපයක් තියෙනවා පේනවද? රබානින් කනට ගහන රූපයක්. නෑ. රබාන වයනවා. එතකොට කන වෙත මොකද වෙන්නේ පුතේ? ශබ්දයේ ගමන් කරන රූපයක් තියෙනවා දැක්කද? ඒක ලස්සන අඳුම් ටිකක් ලොකුවට ඇඳලා කමන්නේ නෑ. මම නෝට් එකක් දෙන්නම් ඒකට. මෙලෙස රබානක් වාදනය කරන විට එහි සිට පැමිණෙන ධ්වනි තරංග කම්පෙත්ත මත පතනය වේ. කම්පෙත්ත මත පතනය වේ. පතනය වේ. ඉන්පසු එය කන තුලට යොමු කරවීම නිසා පහසුවෙන් හඬ හඳුනා ගැනීමට හැකි වේ. හැමෝම බලන්න 6.5 රූපයක් තියෙනවා. කොටන් බඩ් එක කන ඇතුලට දාන්න එපා කියන එක. බලමු මෙතන මොකද්ද තියෙන්නේ? කන තුලට බාහිර ද්‍රව්‍ය ඇතුළු කිරීම විවිධ ද්‍රව්‍ය වලින් කන කැසීම ආදී ක්‍රියාවන් නිසා කනට හානි සිදු විය හැකියි. කනට හානි සිදු වුවොත් ඇසීම දුර්වලයි. මොකද ඉස්සෙල්ලම් පුතේ හානි වෙන්නේ ඕගොල්ලෝගේ භාෂාවෙන් කියනවනම් කම්බෙරය කියලා කියන්නේ. කම්බෙරය කියලා වචනේ සාමාන්‍ය වර්ධි කිව්වට කර්ණ පටහ පටලය කියලා කියන්නේ ඉයර් ඩ්‍රම් එක. එතකොට ඒකට හානි වුණොත් එහෙම ඇසීම මොනවා වෙන්න පුළුවන්ද? දුර්වලතාවයක් ඇති වෙන්න පුළුවන්. ඒක ඔපරේෂන් එකක් වගේ හදා ගන්න පුළුවන්. ඉතින් එහෙම ඉතින් හානි කළ ඔපරේෂන් එකකින් හදන්න අවශ්‍යතාවයක් නැහැ නේද? එතකොට මතක තියාගන්න දැන් මේ සමහර මේ මතයක් තමයි කන ඇතුළට එක එකව දාන්න එපා කියන්නේ. ඒත් කන ඇතුළේ තියෙන සමහර ද්‍රව්‍ය ඉවත් කරන්න එපා නේද? මොනවද කන ඇතුළේ තියෙන කලාතුරු? ඒක හැබැයි ඉවත් කරන්න තියෙන සුදුසුම මොහොත මොකක්ද? මං අහන්නේ සුදුසුම මොහොත මොකක්ද? නෑවට පස්සේ. තේරුණාද? නෑවට පස්සේ. එතකොට කනේ කනාදුරු කොටස් තියෙනවා නම් ඒව මොකද වෙන්නේ පුතේ? තෙතමනේ හින්දා බුරුල් වීමක් වෙනවා. මෙහෙම ඔලිව් ඔය මෙහෙමයි කනට එතකොට දැන් ගොඩාක් රළු දේවල් කොණ්ඩේට ගහන කටු ඒ වගේ ගොඩාක් දේවල් ඇතුළු කරන හැබැයි මතක තියාගන්න සමහර දේවල් වලින් කනට විශාල වශයෙන් මොනවා වෙන්න පුළුවන්ද පුතේ? හානි වෙන්න පුළුවන්. තේරුණාද? හරි. ඔය ලස්සනට ඇඳලා ලස්සනට ලියමු දැන්. ලස්සනට ඇඳලා ඒක ලස්සන ලියමු. වෙන පාටකින් ලියන්නේ ඒක කොටු කරමු ඊට පස්සේ ලස්සනට.